අවලස්සනයි නේ ඒක. ඈ? ඔය කා නැතුව හිටගෙන යනවා කියන එක ඔය කරන්න පුළුවන් දේවල් බැරි දේවල් නෙමෙයි. ඔය පෙන්නන්න ඕන දේවල් නෙමෙයි. නේද? විනය තියාගන්න මේ පිට පළාතකට ඇවිල්ලා මෙහෙම යනකොට තමන්ගේ විනය මේ කොහේ උන්ද කියලා මිනිසුන්ගෙන් බැනුම් අහන්නේ නැතුව දැන් අර කාර් එකේ ආපු මනුස්සයා බැනපු හැටි කියපු දේ පිස්සෝ වගේ පාරේ යන්නේ කියලා. ඈ වදිනවා තව පොඩ්ඩෙන් හැප්පෙන එක මේ මිනිස්සුත් අමාරුයි. කොහේ යත් යන තව මනුස්සයෙක් අමාරුවේ කොහේ හරි වෙන වාහනයක වැදුනා. තේරුම් ගන්න ඒවා පොඩ්ඩක් කල්පනාකාරීව හොඳට විනයක් ඇතුව ලස්සනට යන්න ගමන. කොල්ල පන්න එක ගන්න ඕන. ඈ සතුටු වෙන්න ඕන. ඒ සතුටු වෙනකොට ඒක ඒ සතුට ඒ විදිහටම භුක්ති විඳින්න. එහෙම නැත්නම් තව එකෙක් කොහේ හරි එක්කෙනෙක් ඇක්සිඩන්ට් එකක් වෙලා තුවාල වෙලා හොස්පිටල් ගානේ පොලිසි ගානේ ගිහිල්ලා ඒව වෙන්න ඕනේ නෑනේ. නේ? මේක වංගු සහිත බෑවුම් සහිත පාරවල්. ඒවා යන එනකොට ඒවා පොඩ්ඩක් හිතන්න. ඒවා 250ම ආවනම් 250.